ගෙනල්ලා තියෙන ටෙක් වීඩියෝ එකක් නම් නෙමෙයි. ඉතින් ඔයා දන්නවා ඔයා 2025 අවුරුද්දේ O level ලියපු එක්කෙනෙක් නම් ඔයා දන්නවා ඇති දැන් ගොඩක් කාලෙක ඉඳන් තාම ඔයාට රිසල්ට්ස් ආවේ නෑ. හැබැයි මේ වීඩියෝ එකෙන් ඔයාට පෙන්නනවා හරිම ෆික්ස් ඩේට් එක O level result එක එන. ඉතින් ඔයාට මේ ස්ක්‍රීන් එකේ පේනවා ඇති Google එකෙනුත් ඒ වගේම තමයි වෙනත් වෙබ්සයිට්ස් වලිනුත් ඔෆිෂියලි ඇනවුන්ස් කරලා තියෙනවා ජුනි 15, ඒ කියන්නේ ලබන මේ සඳුදා නැත්තම් ඊට කලින් අනිවාර්යයෙන්ම ඔයාගේ O level result එක එනවා කියලා. ඉතින් මේ ස්ක්‍රීන් එකේ ඔයාට පේනවා ඇති ඔයාගේ O level result එක එන එක ගැන ෆුල් ඕවර්විව් එකක් මෙතන දීලා තියෙනවා. මේකෙත් ඉතාමත් පැහැදිලිවම සඳහන් වෙලා තියෙනවා examination will be released by 15th of June කියලා. මේ ස්ක්‍රීන් එකේ පේනවා ඇති නිවුස් ෆස්ට් එකෙන් ගෙනල්ලා තියෙන new latest update එක. ඉතින් මේකෙත් සඳහන් වෙනවා ජූනි 15 වෙනිදාට, ඒ කියන්නේ සඳුදා වෙද්දි ඔයාගේ රිසල්ට් එක ඔයාට ලැබෙන්න එයාලා සලස්වනවා කියලා තියෙනවා. ඉතින් මේකෙන් පැහැදිලි ඔයාට තව කාලයක් පෝස්ට්පෝන් නැතුව ඔයාගේ රිසල්ට් එක ගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක හොඳ නම් අනිවාර්යයෙන්ම චැනල් එකට ලයික් එකක් දාන්න, චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.